අයිබෝන් SL Tech Tube YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අපි අපේ live video එකට පස්සේ ගේන පළවෙනි video එක තමයි මේ. ඉතින් අද මේ video එකෙන් කතා කරන්නේ Acer i3 11th generation laptop එක ගැන. හරි එහෙනම් අපි කතා කරගෙන ඉන්නතු ඉක්මනට යමු unboxing video එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන් ඊට පස්සේ එන bell icon එක press කරොත් විතරයි මම දාන videos වල ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. laptop එකේ specifications ගැන කතා කරන්න කලින් laptop එකේ එළියෙන් බලා ගන්න පුළුවන් ports ටික ගැන ports ටික කතා කරමු. ඉතින් අපිට laptop එකේ වම් පැත්තෙන් බලා ගන්න පුළුවන් charging port එක ඒ වගේම RJ45 එහෙම නැත්නම් Ethernet port එක. ඊට පස්සේ HDMI port එක ඒ වගේම type A ports දෙකක් තියෙනවා. type C port එකක් තියෙනවා. ඉතින් laptop එකේ වම් පැත්තේ බලා ගන්න පුළුවන් වෙන්නේ ওই ටික. ඊට පස්සේ දකුණු පැත්තේ තියෙනවා type A port එකක්. ඒ වගේම headphone jack port එකක් තියෙනවා. ඉතින් laptop එකේ ports ගැන කතා කරන් ඉන්නේ ওই ටික තමයි. ඒ වගේම කියන්න ඕනේ මේ laptop එක නිර්මාණය කරලා තියෙන්නේ metal වලින්. ඒ වගේම කිලෝ 1.5කට වැඩි බරයි. ඉතින් ගොඩක් හොඳ ලැප්ටොප් එකක් කියලා කියන්න පුළුවන්. හරි දැන් අපි මේ ලැප්ටොප් එක ඕපන් කරමු. හරි යාළුවනේ ඔන්න දැන් අපි ලැප්ටොප් එක ඕපන් කරගත්තා. ඉතින් මෙතන තියෙනවා Acer logo එක. ඊට පස්සේ මේකේ සාමාන්‍ය ලැප්ටොප් එක වගේ කීබෝඩ් එක. ඒ වගේම මෙතන තියෙනවා ටච් පෑඩ් එක. ඒ වගේම මෙතන ස්පෙસિෆිකේෂන්ස් ටිකක් ගහලා තියෙනවා. ඉතින් මේ ලැප්ටොප් එකේ Acer Aspire 5 කියන ලැප් එක. ඉතින් මේක ultra thin කියලා ගහලා තියෙනවා. ඒ කියන්නේ මේ thin එක ගොඩක්ම අඩුයි. එහෙම නැත්නම් අපි සාමාන්‍ය විදිහට කියනවා නම් මේක ගොඩක්ම slim ලැප්ටොප් එකක්. ඉතින් මේකේ i3 11th generation ඒ කියන්නේ අලුත්ම gen එක එහෙම නැත්නම් generation එක තමයි මේ laptop එකට හම්බෙලා තියෙන්නේ. ඉතින් මෙතින් i3 කියලා ගහලා තියෙනවා. හරි. ওই දේවල් තමයි අපිට laptop එකේ එළියෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. දැන් අපි laptop එක on කරමු. හරි යාළුවනේ ඉතින් අපි අපේ ලැප්ටොප් එකේ ඩිස්ප්ලේ එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මට ඉස්සෙල්ලා කියන්න බැරි වෙච්ච දෙයක් තියෙනවා. මේ ලැප්ටොප් එකේ ස්ක්‍රීන් සයිස් එක
15.6 inches විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ලොකු ස්ක්‍රීන් සයිස් එකක් මේ ලැප්ටොප් එකේ ඔයාලට බලන්න පුළුවන්. හරි. දැන් අපි මේකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරන්න යමු. ඉතින් මම මේ විදිහට this PC වලට ගිහින් properties වලට යනවා. හරි. දැන් ඔයාලට පේන්නේ මේකේ ස්පෙસિෆිකේෂන්ස්. ඉතින් ඔයාලට දැන් කැමරාවට නම් අහු වෙන්නේ නැහැ. මේකේ brightness එක වැඩි හින්දා ඔයාලට පේන්නේ නැතේදී ඇත්තටම මේ ඩිස්ප්ලේ එක ඒ නිසා මම මේකේ ෆොටෝ එකක් ගහලා දැන් ඔයාලට ෆොටෝ එකක් පේනවා ඇති. ඉතින් ඔයාලට පේනවා සිස්ටම් කියන කොටසේ මැනුෆැක්චරර් එකේ Acer කියලා ගහලා තියෙනවා. ඒ වගේම මොඩල් එකට Aspire 5 කියලා ගහලා තියෙනවා. ඉතින් ඒ වගේම ප්‍රොසෙසර් එක Intel Core i3 11th generation කියලා ගහලා තියෙනවා. ඉතින් 11th generation කියන්නේ අලුත්ම generation එක. ඉතින් ඔයාලා දන්නවා Intel ලගේ ෆෑන් කෙනෙක් නම් 11th generation කියන්නේ අලුතෙන්ම ආපු generation එක කියලා. ඒ වගේම මේකේ RAM එක ගැන අපි විශේෂයෙන් කතා කරන්න ඕනේ. ඇත්තටම ඔයගොල්ලෝ දැන් බලන ඇති මේකට 12 GB RAM එකක් කොහමද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඇත්තටම මේකේ inbuilt එන්නේ 4 GB RAM එකක්. ඉතින් මම මේකට තව 8 GB RAM stick එකක් ගෙහුවා, වෙනම ගෙහුවා. ඒ නිසා තමයි මේ 12 GB RAM එකක් හම්බෙලා තියෙන්නේ. හරි. දැන් අපි මේකේ සිස්ටම් ටයිප් එක බලුවොත් 64 bit operating system එකක් තියෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් හොඳට ස්පීඩ් වැඩ කරන මැෂින් එකක්, ලැප්ටොප් එකක්. ඉතින් ඔයාලා මේ වගේ ලැප්ටොප් එකක් ඔයාගේ ඉගෙන ගැනීම වැඩ කටයුතු වලට එහෙම නැත්නම් පොඩි ඔෆිස් වැඩක් කළා ඒ වගේම Zoom meeting එකක් වගේ කරලා ඉන්න කෙනෙක් නම් ඔයාට ගොඩක්ම හොඳ ලැප්ටොප් එකක් කියලා කියන්න පුළුවන්. ඔයාට ඒ වගේ වැඩකට ගන්න ගොඩක් හොඳ ලැප් එකක්. ඔයාලා මේ ලැප්ටොප් එක ගේමින් වලට වගේ යූස් කරන්න හිතන් ඉන්නවනම් මං කියනවා මේ ලැප්ටොප් එක ගේමින් වලට හරියන්නේ නැහැ කියලා. මොකද මේකේ ඇත්තටම M.2 drive එකක් නැහැ. ඒ කියන්නේ SSD එකක් මේ ලැප්ටොප් එකේ ඇවිල්ලා නැහැ. ඉතින් ඔයාලා හිතනවා දැන් මේක M.2 drive එකක් එළියෙන් ගහන්න පුළුවන් කියලා. නමුත් මේක 11 generation අලුතෙන්ම ආපු ලැප්ටොප් එකක්. ඉතින් ඒ නිසා මේකට M.2 drive එකක් use කරන්න බෑ. ඉතින් තව ටික කාලයක් යද්දී නම් M.2 drive එකක් ගන්න පුළුවන් වෙයි. නමුත් මේ වගේ ලැප්ටොප් එකක් ගේමින් වලට use කරන්න එපා කියලා තමයි මම නම් කියන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයා Zoom meeting ඒ දේවල් වලට යූස් කරනවා නම් ගොඩක් හොඳ ලැප්ටොප් එකක්. හරි. ඉතින් මේක තමයි අපේ ලැප්ටොප් එකේ රිවිව් එක. ඉතින් ඔයාලා මොකද මේ වීඩියෝ එක ගැන හිතන්නේ? මේ වීඩියෝ හොඳ නම් යාළුවෝට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට පස්සේ bell icon press කරපු විතරයි මම දාන videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි. එහෙනම් අද මේ වීඩියෝ නවත්තනවා. ඔයාලට සුබ දවසක්. මේ Acer Tech Tube